Welcome back. කොහොමද යාළුවනේ? මුලින් කියලා හිතනවා පොඩ්ඩක් මේ කැමරාව උල් දාලා තියෙන්නේ. ඒකින්ද කැමරාවක් ගන්න හිතුවා. අදාව බයිඩ් වලට. ඉතින් කැමරාව එව්ව Dij Pocket 3 එක. ඒ Pocket 3 තන හෙව්වා. ඉතින් අපි වෙන්දා දේවල් හම්බුන්නේ නැහැ. ඉතින් බලමු මේ ගන්න තැන සෙට් වුණා. ගිහිල්ලා බලමු කොහොමද කියලා. මොකද ඉතින් කැමරාවක් ගන්න කියලා හිතුවා හැමදාම දැන් ඉතින් ඔයාලට නිකන් quality නැතුව වීඩියෝ ඇප් දෙන්න. ඉතින් මං හිතුවා හොඳ quality වීඩියෝ එකක් ලබා දෙන්න. ඉතින් ඔයාලට Dij Pocket 3 එක ගන්න ඕනේ. ආව් අම්මට සිරි බෙන්න බඩු කෑල්ල උන් ගත්තා. කොල්ලා උන්නක දැන් ඕපන් කරන්න යන්නේ. ඔන්න ඔහමයි තමයි බඩු කෑල්ල ගත්තේ. දැන් ඉතින් ඔයාලට සුපිරිම වීඩියෝ ටිකක් දාගන්න තමයි මං කල්පනා කරන්නේ. ඉතින් මම කාලයක් ඉඳන් ආසාවෙන් බලන් හිටපු දේ තමයි අද මට ඉෂ්ට කරගන්න පුළුවන්නේ. ඉතින් මේකට මාර කට්ටක් කාලා තමයි මාර ගේම දීලම තමයි මම මේ දී ලබා ගත්තේ. ඉතින් ගොඩක් ආසාවෙන් බලාපොරොත්තුෙන් හිටපු දේ මගේ ඇස් ඉස්සරහා තියෙද්දි ගොඩක් සතුටු වෙනවා. ඉතින් ඒ ආසාවත් එක්කන් මගේ channel එකේ වීඩියෝස් අලුත් වීඩියෝස් එක්කන් ඉතින් එහෙම එද්දි ඔයාලත් අපේ YouTube channel එක subscribers කරලා තියාගන්න. අලුත් සුපිරි වීඩියෝස් බලන්න අපේ YouTube channel එක subscribers කරලා තියාගන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ වගේ තමයි කැමරාව සුපිරි කැමරාව මං ගත්තේ. ඉතින් ගොඩක් ආසයි. ඉතින් ආසාව වගේ තමයි ගොඩක් මිලයි. ඉතින් මේකේ රිවිව් එකක් මං ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉස්සරහට බලාපොරොත්තු වෙන්න. ඉතින් ඒ සමගම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න යාළුවනේ. සුපිරි වීඩියෝස් ටිකක් ඉස්සරහට බලාපොරොත්තු වෙන්න. ඉතින් එන මේක තමයි ගත්ත බාණ්ඩේ උන්න මං එනන් කියා. ජයෝ කොටම